මම අද කතා කරන්න යන්නේ ඩයලොග් සිම් පාවිච්චි කරන ඔයාලට 5GB කොහොමද ඔයාලගේ සිම් එකට ෆ්‍රී ලබා ගන්න කියලා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මම මේ විදිහට data ලබාගත් විදිය. ඔයාලට සාක්ෂි විදියට මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ ඩයලොග් data කියන එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මම 5GB ලබාගෙන තියෙනවා. ඒ වගේම 3GB ලබාගෙන තියෙනවා. MB 8000ක වගේ ලොකු ප්‍රමාණයක් මම ෆ්‍රී ලබා ගත්තා. ඉතින් මම ඔයාලට මේක ඔප්පු කරලා පෙන්නන්නම්. මට මීට දින දෙකකට කලින් ඒ කියන්නේ මම අද මේ වීඩියෝ එක කරන්නේ ඔයාලට මම දිනේ පෙන්නන්නම් 2023 මාර්තු 13 වෙනිදා. ඒ කියන්නේ මට මැසේජ් එකක් ආව 776 කියන නම්බර් එකකින් ඩයලොග් එකේ මාර්තු 11 වෙනිදා මම ඔයාලට මැසේජ් එක පෙන්නන්නම්. මෙන්න මේ 776 ඔයාලට බලා ගන්න පුළුවන් 2023 මාර්තු 11 වෙනිදා උදේ 8:47ට මට මැසේජ් එකක් ආවා free 5GB anytime data from dialog simply type free data and SMS to 776 and get 5GB anytime data කියලා. ඒ කියන්නේ මට මැසේජ් එකක් ආවා 776 කියන නම්බර් එකට free data කියලා කැපිටල් අකුරින් type කරලා send කරන්න. එතකොට ඔයාලට 5GB ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් ඒ අනුව මම උදේ 8:50ට මිනිත්තු 3කට පස්සේ free data කියලා මේ විදිහට send කරා. ඒක send කරාට පස්සේ තමයි මට ඔයාලා මුලින් දැක්ක මට data ලැබුණ මැසේජ් එක ආවේ. ඒ කියන්නේ මෙන්න මෙතන dialog promo කියන එකේ dialog data මෙන්න මෙතන මේ dialog data කියන තැන උදේ 2023 මාර්තු 11 වෙනිදා උදේ හරියටම මම මැසේජ් එක send කරේ 8:50ට ඔයාලා දකින්න ඇති මට data උදේ 8:50 වෙනකොට මෙන්න මේ විදිහට 5GB කියලා තිබුණාට මට මෙතන 5GB හම්බුණා. ඒ වගේ මෙතන 3GB අමතර 3GB මට හම්බුණා. ඒ අනුව මට GB 5000ක් මට MB 8000ක ප්‍රමාණයක් ඒ අනුව GB 8ක වගේ ප්‍රමාණයක් මට ඩයලොග් එකෙන් ෆ්‍රී ලැබුණා. එයාලා කියලා තිබ්බේ 5GB කියලා. නමුත් මට GB 8ක් ලැබුණා. ඉතින් ඔයාලට මේ විදිහට 776 කියන නම්බර් එකෙන් මේ විදිහට මැසේජ් එකක් ලැබුණ නැද්ද? මෙන්න මේ විදිහේ මැසේජ් එකක් ලැබුණා නම් මේ විදිහට ෆ්‍රී data කියලා ටයිප් කරලා send කරලා ඒ GB 5 ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට කාටද කෙනෙක්ට 776 මැසේජ් එකක් ආවෙ නැත්නම් ඔයාලා කරන්න ඕනි මෙන්න මේ 776ටම ඔයාලා මැසේජ් එකක් යවන්න ඕනි promo on කියලා. promo මෙන්න මේ විදිහට promo on කියලා කැපිටල් අකුරෙන් මෙන්න මේ විදිහට promo on කියලා කැපිටල් අකුරෙන් ඔයාලා ටයිප් කරලා මේ 776ට send කරන්න ඕනි. මම මෙතන send කරන්න යන්නේ නැහැ. මොකද මගේ මේ නෝටේ promo on කියන එක on කරලා තියෙන. ඒ කියන්නේ ඔයාලා මේක send කරාට පස්සේ dialogs ළඟින් ඔයාලට ලැබෙන්න තියෙන offers ඔයාලගේ sim එකට ලැබෙනවා මේ විදිහට promo on කියලා කැපිටල් අකුරින් send කරලා ඊට පස්සේ ඉතින් මේ තමයි මම 5GB ලබා ගත්තේ. ඔයාලට මේක කරන්න පුළුවන් message එක නොලැබෙන කෙනෙක් නම් dialog sim පාවිච්චි කරලා ඔයාලා කැපිටල් අකුරින් promo on කියලා type කරලා send කරන්න 776 විතර ඔයාලට අනිවාර්යයෙන්ම dialogs වලින් අලුත් offers මේ විදිහට ඔයාලා sim එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ එක සමු කරනවා. වීඩියෝ එක හොඳයි කියලා නම් අමතක like කරන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම එහා පැත්තේ subscribe button එක click කරලා bell icon එක all දාලා තියාගන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.